අපි දකිනවා පොහොට්ටුවේ පක්ෂය අය එදා වේල ටුවර්ස් කියලා අර කියන්නේ ඒ වගේ තත්ත්වයට අදපත් වෙලා ඉන්නවා. එක එක කාලෙට එක එක කරුණු කාරණා අරගෙන විශාල ගෝසාවක් නගනවා. ඒ ගෝසාව ටික දවසින් මැකිලා යනවා. අපේ පසුවිපරමකුත් නැහැ. ඒ ගෝසාවට වෙච්ච දෙකුත් නැහැ. මම හිතන්නේ නොඑක් මාත්‍රිකා කාලෙන් කාලෙට අරගෙන ඒව මත යැපෙන තත්ත්වයක් තමයි තියෙන්නේ.